ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ අදත් මම ඔයාලගේ ශිෂ්‍යත්ව විභාගයට අනුමාන රචනා ප්‍රශ්නයක් අරගෙන තමයි ඇවිත් ඉන්නේ. ඉතින් අද අපේ මාතෘකාව වන්නේ ගම් වතුරක් කළ විපතක්. ඉතින් දුවේ පුතේ අපි ගංගාවලට කොච්චර ආස වුණත් ගංගාවල් නිසා පරිසරය කොච්චර සුන්දරත්වයෙන් පිරුණත් මේ ගම් වතුර වැඩි වුණාම අපිට විපත් තමයි ගෙන දෙන්නේ. අපි පළවෙනි වාක්‍ය මේ විදිහට ලියමු. කළුගම් කොමලිය වසරකට වරක් දෙවරක් පමණ ජලතලය උතුරුවා හරින්නීය. ඉතින් දුවේ පුතේ මේ කළුගඟ ඔයාලා දන්නවා රත්නපුර දිස්ත්‍රික්කයේ තමයි මේ කළුගඟ තියෙන්නේ. ඉතින් කළුගඟ ආරම්භ වෙන්නේ සමනල කන්දෙන්. ඒ වගේම තමයි කළුගඟ මුහුදට වැටෙන්නේ කළුතරින් කියලාත් ඔයාලා ඉගෙනගෙන ඇති. ඉතින් දුවේ පුතේ මේ කළුගඟ පිටාර ගැලීම නිසා රත්නපුර දිස්ත්‍රික්කයේ බොහෝ නගරවලට මේ විපත්වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. එහි අහිතකර විපාක පෙර වසරවල මෙන්ම අපට මහත් පීඩා ගෙන දුන්නේය. ඉතින් දුවේ පුතේ මේ ගම් වතුර නිසා දේපල හානි රැසකට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. අපිට අපේ නිවාස අහිමි වෙනවා වගේම තමයි අපේ නිවෙස්වල තියෙන ගෘහ භාණ්ඩද විනාශ වෙලා යනවා. ගම් වතුරට හසු වූ නිවාස මෙන්ම ඒවායේ ඇති ගෘහ භාණ්ඩද විනාශ වී ගොස් තිබුණි. ඉතින් ආදරණීය දුවේ පුතේ දේපල හානි වගේම තමයි අපේ ජීවිත හානිද ගොඩාක් සිද්ධ වෙනවා මේ ගම් වතුර නිසා. මිනිස්සු වගේම සත්තුද විනාශ වෙලා යනවා මේ ගම් වතුර නිසා. අහිංසක මිනිස් ජීවිත මෙන්ම සතුන්ගේ ජීවිතද විනාශ කිරීමට තරම් ගන්ධිය කුරිරු විය. ඉතින් දුවේ පුතේ මේ ගම් වතුර එන වෙලාවට සමහර මිනිස්සු ඒ නිවෙස්වල ඉන්න සුරතල් සතුන් කූඩු කරලා ඒ විදිහටම තියෙද්දි එයාලා විතරක් ගෙදරින් පිට වෙලා යනවා. ඉතින් අර අසරණ සත්තු ඒ වෙලාවට කර කියා ගන්න දෙයක් නැතුව ඒ කූඩු ඇතුළෙම මැරිලා යනවා මේ ගම් වතුර නිසා. ඉතින් අපි ඒ වගේ දේවල් කරන්න හොඳ නෑ. අපි ගෙදරින් පිට වෙලා යනවා නම් අපි අනිවාර්යයෙන්ම ඒ අහිංසක සත්තුත් අරන් යන්න ඕනි. එහෙම නැත්නම් එයාලව ගැට ගහලා තියෙන ඒවැන් කූඩු වලින් නිදහස් කරලා එයාලට යන්න පුළුවන් විදිහට ඉඩ සලස්වලා යන්න ඕනි. ගම් වතුරෙන් අවතැන් වූ తాවකාලික නවාතැන් පොළ ලෙස පාසල හා පන්සල තෝරා ගත්හ. ඉතින් දුවේ පුතේ මේ ගම් වතුර නිසා නිවෙස්වල ඉන්න බෑ. එතකොට එයාලා කරන්නේ ඒ අසල තියෙන ගම් වතුර නොයන පන්සල් පාසල් වගේ ස්ථානවල තමයි එයාලා නවාතැන් ගන්නෙ. ඉතින් ආදරණීය දුවේ පුතේ මේ ගම් වතුර එන්නේ අපි විසින්ම සෝබා දහමට කරන අකටයුතුකම් නිසා. ගංගාවල වැලි ගොඩ දානවා, පතල් කපනවා. ඉතින් මෙන්න මේ වගේ ක්‍රියාකාරකම් නිසා තමයි මේ ගම් වතුරෙන් අපිට පීඩා විඳින්න සිද්ධ වෙන්නේ. අපි දුවේ පුතේ අවසාන වාක්‍ය මේ විදිහට ලියමු. නිහඬව ගලා යන ගන්ධිය මෙලෙස අපට විපත් ගෙන දෙන්නේ අප විසින්ම කරන පරිසර විනාශයන් නිසායයි මම සිතමි. ඉතින් දුවේ පුතේ මේ වගේ විපත් වලින් වැළකීලා ඉන්න නම් මම අර කලින් කිව්වා වගේ පාරිසරික විනාශකාරී තත්ත්වයන් අපි නොකර ඉන්න ඕනි. එහෙම කළොත් තමයි සබහාදමත් අපිට ආදරය කරන්නේ. ඉතින් දුවේ පුතේ ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලගේ අහලුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ තවත් වටිනා වීඩියෝ නැරඹීමට අපේ YouTube නාලිකාව subscribe කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. මේ වීඩියෝව නරඹපු ඔයාලා සියලු දෙනාටම ස්තුතියි.